මధుසංක කියන්නේ මගේ පුතා. එයාව මේ අලුගෝමුල්ල ඕරකඩුව අලුගෝමුල්ල පොලිසියෙන් අල්ලගෙන මේ කසිප්පු සම්බන්ධයටයි කියලා ආවා. ඇවිල්ලා ඉවර වෙලා දීපාලුත් එක්ක අල්ලගෙන ගියා. අල්ලන් ගිහිල්ලා කූඩු කරලා දැන් එයාට මේ අයිස් මත්ද්‍රව්‍ය දාලා තියෙනවා. දැන් කළුතර බන්ධනාගාරේ ගත කරලා ඉන්නවා. මට හැකි ඉක්මනින් ඒ දරුවව බේරලා දෙන්න කියලා තමයි මං ඉල්ලා සිටින්නේ. නොකරපු වරදකට තමයි මේගොල්ලෝ මේ දාලා තියෙන්නේ. මේ කසිප්පු වලට අල්ලන් ගියේ. නමුත් කුඩු වලට තමයි දැම්මේ. මගේ දරුවා කවදාවත් එවැනි වැඩක් කරලා නෑ. මුළු ගම්වාසීන්ම අත්සන් කරලා තියෙනවා පෙත්සම 55 දෙනෙක් මේ ඒ මගේ දරුවා එවැනි සම්බන්ධතාවයක් නැති බවට ඕනම කෙනෙක්ගෙන් අහලා බලන්න පුළුවන් හොරකඩුවේ. කිසිම ඒව කරන්නේ නැහැ එයා. එයා ලෙඩ ගානේ ඉන්නේ. මං බෙහෙත් කරනවා. එයාගේ ඔළුවේ අමාරුවක්, එයාට වීසි එක හැදෙනවා. දැන් තොටුපොළට අරන් ගිහිල්ලා ඕවා හොයන්නේ කියලා ගැහුවා. දැන් හිර භාරේ ඉන්නවා. එයාගේ ඇඟේ පුරාම ගෙඩි දාලා. ඉතින් මට හැකි ඉක්මනින් මේ දරුවව බේර දෙන්න තමයි.